සුබ දවසක් ඔයාලට. මම අත්කම් පාසල channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දින මම ඔයාලා වෙනුවෙන් මේ crossover ගවුමක් කරන්න කියලා හිතුවා. මේ ගවුම් කවුරු හුඟ දෙනෙක් ගවුම් මොස්තර කියලා දෙන්න කියලා කියනවා. ඉතින් ඒක නිසා මේ crossover ගවුමක් කියලා දෙන්න අද මම හිතාගත්තා. මේ ගවුම ඕන කෙනෙකුට ගැලපෙනවා. ඒක නිසා අපි බලමු එහෙනම් නේද. මේ අදත් මම වෙනද වගේ මෙෂර්මන්ට් වලටමයි කරන්නේ. මේ බලමු මෙෂර්මන්ට් ගන්නේ උරහිස 15යි, පපුව 40යි, ඉන්න 36යි. ඔය වගේ ඉතින් අනිත් මෙෂර්මන්ට් අපේ සාමාන්‍ය මෙෂර්මන්ට් තමයි තියෙන්නේ. ඔය ටික තමයි ප්‍රධාන මෙෂර්මන්ට් ටික. උස 16ක් ගන්නවා මම. බ්ලවුස් 70 උස 16යි. සාය උස 28ක් 30ක් වගේ 28ක් 30ක් වගේ ගන්නවා. ඉතින් අපි මේ කලින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම මුලින් ඉඳලා මේ කරන්න හිතුවා. බලමු මම මේ මුලින් පොඩි මේකක් ඇඳගත්තා. ඉක්මනට කරන්න ඕන නිසා, නැත්තම් කාලයත් අපරාධනේ. ඒක නිසා මේ අපි මුලින්ම මේ අඟලක් විතර තියලා අපි මුලින්ම උඩින් දැන් අපි මේ රෙද්ද අඳිනවා කියලා හිතන්නකෝ. ඔයාලට රෙද්ද පැහැදිලි නැති නිසා තමයි මම මේ ඔයාලට මේකේ මේ කොලයක කියලා දෙන්නේ. ඔයාලට මේක පැහැදිලි වෙන්න ඕනනේ. ඒක නිසා ඉතින් මුලින්ම ගත්තා. මුලින්ම මම කරන්නේ උරහිස දෙකට බෙදලා ඒක උරහිස දෙකට බෙදපු මෙන්න තමයි ලකුණු කරන්නේ. උරහිස 15යි දෙකට බෙදුවම 7මාරයි. 7මාර ලකුණු කරා. ඊට පස්සේ උරහිස පහත් කරනවා මම 1.3 කාලක්. ඒ කියන්නේ පපුව 40 වගේ ටිකක් වැඩිපුර වැඩි මෙෂර්මන්ට් වලට 1.3 කාලක් වගේ පහත් කරාම හොඳයි. අඩු අයට නම් 1මාරක් පහත් කළත් ඇති. ඊට පස්සේ මේ අපි මෙතන අර සම්මත මිම්මත් තියෙනවනේ අඟල් 3. ඒක ලකුණු කරා. මම මේ ඉක්මනට කරනවා. මේ හැඩ උරහිස ඊට පස්සේ අපි 1.3 කාලක් මෙතන පහත් කරන්නේ 1.4න් 3. ඒක පහත් කරලා අපි මේ මුල දක්වාම අඳින්න ඕන. හඳා ඊට පස්සේ මෙතන අඟල් 3ක් මාක් කරලා ඒ අඟල් 3 ඉඳලා තමයි අපි ගන්නෙ මේ උස මේ අපේ උස මේ ලකුණු කරන්නේ එතන ඉඳලා. අපි මුලින්ම රැඟල් උස ලකුණු කරනකොට අපි මේ හැඩ රේඛාව නෙමෙයි රැඟල් උස ලකුණු කරන්නේ. අපි මුලින්ම ඇඳපු රේඛාවේ ඉඳලා තමයි රැඟල් උස ලකුණු කරන්නේ. ඒක හැමතිස්සෙම මම කියනවා. ඒත් ප්‍රශ්න අහනවා මේ ඒගොල්ලන්ට තේරෙන්නේ නැතුව වෙන්නේ නැති. අපි මේ මෙතන හැඩ කරපු උරහිසේ නෙමෙයි මුදුනේ මුලින්ම ඇඳපු රේඛාවේ ඉඳලා තමයි අපි රැඟල් උස ලකුණු කරන්නේ. අනික හැම එකම මේ රේඛාවේ ඉඳලා. ඊට පස්සේ රැඟල් උස මෙතන 7මාරයි භාගයක් එකතු කරලා 8යි. ඒක ලකුණු කරා. ඊගාවට මේ අපි ඒක අන්තිම රැඟල් උස එක. රැඟල් උස ඇඳා ඊට පස්සේ අපි මේ අඟල් 3ක් ලකුණු කරපු එකේ ඉඳලා තමයි පපුව මුදුන දක්වා 10මාරයි. ඊට පස්සේ උස ඉන්නට උස 16යි. ඒ ටික තිබුණාම ඇති මේ ගවුමට. ඊට පස්සේ මේ රේඛාවත් පපුව දක්වා රේඛාව අපි ඇඳ ගන්නවා. ඉන රේඛාවත් ඇඳ ගන්න. ඊට පස්සේ අපිට දෙන්නේ දැන් අපි අත්කට අඳින්න ඕනනේ. අපි අත්කට අඳිනකොට අපි මේ හැඩ උරහිසත් නැවත මනිනවා. ඔයාලා දන්නවනේ මම ඒව කරනවා කලින්. ඊට පස්සේ එහෙම ලකුණු කරලා
මේ අපි කෙලින් රේඛාවක් ගන්න ඕන මෙතෙන්ට. එතන ඉඳලා කෙලින් රේඛාවක් අඳිනවා. ඊට පස්සේ ඒ රේඛාව අපි දෙකට මැනලා මේ හරි මැද හොයාගෙන එතන ඉඳලා අඟල් භාගයක් ඇතුළට ලකුණු කරනවා. ලකුණු කරලා ඒකත් අපි ඒ රේඛාව මෙතන මුදුනයි මේ අපි අඟල් භාගයෙන් ලකුණු කරපු තැනයි සම්බන්ධ වෙන්න රේඛාවක් අඳිනවා. එහෙනම් ඊට පස්සේ ඒ රේඛාවේ ඉඳලා අපි මේ හැඩ කරලා අඳ ගන්නවා අපේ ඉදිරි අත්කටේ. ඊට පස්සේ අපි මෙතන ලකුණු කරන්නේ මේ අපි පපුවට උඩින් කියලා මේ වටයක් ඔයගොල්ලන්ට රැඟල් වටේ කියලා තියෙනවා. ආරන් තිනවනේ. අන්නේ රැඟල් වටේ තමයි මේ අපි ලකුණු කරන්නේ. ඒ රැඟල් වටේ 38ක් ගත්තොත් 19යි 9:00යි. එතකොට අපි භාගයක් එකතු කරලා මෙතන 10යි කියලා ගන්න. ඊට පස්සේ පපු රේඛාවේ අපි පපුව 40යිනේ දැන් 40 බෙදුවන් 10යි 10ට අපි තව මේ වාසි අපේ බුරුල සඳහා අඟලක් එකතු කරනවා. එතකොට 11යි. ඊට පස්සේ ඉන රේඛාවේ අපි ඉන 36යිනේ. එතකොට මේ 4ෙන් බෙදුවහම 9යි. ඉන 9යි. එතකොට අපි මෙතන ඩාට් එකක් දානවා. ඒකට අඟලයි. අපි තව භාගයක් එකතු කරනවා අපේ බුරුල සඳහා. එතකොට ඒකත් හරියි. ඊට පස්සේ අපි මෙතෙන්ට තමයි මේ අපේ ඉදිරිපස තමයි මම මේ මුලින්ම අඳින්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි මෙතනින් අඟල් භාගයක් උඩට ලකුණු කරලා අපි මේ හැඩ කරලා අඳින්න ඕනේ. මොකද නැත්තම් මේ පැත්ත ගවුම අපේ එල්ලෙන්න බලනවා. ඊට පස්සේ ඩාට් එක අපේ 8ක් තියෙනවා පොයින්ට් 4 පළල. එතකොට 4යි. මෙතන ලකුණු කරුවා 4යි. මෙතනත් ඒ 4ම අපි ලකුණු කරනවා. ඊට පස්සේ මේ අපි දැන් මෙතන මේ අපි ඩාට් එක අඳින්නේ මෙතන අඟලක් 15. මේ ඉතින් මම හැමදාම කරන් දේවල් ඔයගොල්ලෝ දන්නවා. මේ ඉක්මනට හරි මේ අලුතෙන් බලන කෙනෙකුට හරි දැනගන්න තමයි මම මේ කරන්නේ. ඩාට් එක ඇඳලා ඊට පස්සේ මේ සයිඩ් ඩාට් එක අපි මේ පොයින්ට් මුදුනේ ඉඳලා එකමාරක් අඟල් එකමාරක් එහෙන් තමයි ඒක මේ මාක් කරන්නේ. එතකොට මෙතන අඟල් භාගයයි මෙතන අඟල් භාගයයි. ඒ දෙපැත්තට අඟල් භාගය ලකුණු කරලා අපි ඒ ඩාට් එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ කර ලකුණු කරලා සාමාන්‍යයෙන් අපි කර මේ දැන් උරහිස 15ක් ඒ කියන්නේ පපුව 40 වගේ කෙනෙකුට 3 කාලක් විතර අපි ගන්නවා මූලික කරේදී. මේ ගැඹුර ගන්නවා 3:00. ඊට පස්සේ අරන් මේක මූලික කරකේ මූලික කර ඇඳට අපි මේකට මේකේ අපි වැඩි කරක් ඕනනේ අපිට. ඒකින්ද අපි 7:00ක් විතර කර අපි ඒක මාක් කරලා තියාගන්නවා. දැන් මම අඳින්නේ නැහැ. ඊට පස්සේ මේ දැන් අපේ ඉදිරිපස ඇඳලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ පිටිපස අඳිනකොට අපි මම මේකෙමනේ අඳින්නේ. ඔයාලට කලිනුත් කියලා දීලා තියෙනවා. එතකොට පිටිපස අඳිනකොට අපිට කරන්න තියෙන්නේ මුලින්ම මේ උරහිසෙන් අඟල් 3 කාලක් මම උඩට මෙතනින් 3 කාලයි මෙතනින් 3 කාලයි. ඒ කියන්නේ මේ කර දැන් අපි මූලික කරගත්තට මේකේ මේ ක්‍රොස්ஓවර් අඳිනකොට අපි තව මේ කර අඩු කරන්න ඕන. ඒ කියන්නේ උරහිස මම කරන්නේ මේ උරහිස පැත්තේ ඉඳලා අඟල් 3ක් තමයි ලකුණු කරන්නේ.
එතකොට අපි මේ පිටිපස්ස අඳින කොටත් අපි ඒ උර හිසම ගන්න ඕනනේ. ඒක නිසා එතනින්ම තමයි අපි අඟල් 3 කාලක් උඩට ලකුණු කරන්නේ. ලකුණු කරලා ඒක අපි අඳින්න ඕන මෙහෙම කෙලින්. මම මේ වෙන පාටකින් අඳින්නේ පිටිපස්ස. එතකොට මේ ඊට පස්සේ අපි බලන්න ඕනේ මෙතන උර හිසේ ප්‍රමාණය. එතකොට අඟල් 3යි චූට්ටක් විතර තියෙනවා. ඒ ගානම මේකෙත් ලකුණු කරන්න. මේක අපි කෙලින් උඩට මේව කරලා ඒ ගානම මේ විදිහට ලකුණු කරනවා. ලකුණු කරලා අපි මෙතනින් කර අඟල් 2ක් පහත් කරනවා. අඟල් 2ක් පහත් කරලා මේ පිටිපස්ස කර ඇඳ ගන්න. ඊට පස්සේ මේකත් අපි මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ දැන් අපි පිටිපස්ස කොටස ඉදිරිපස කොටස ඇඳලා මේ පිටිපස්ස කොටසත් ඇඳලා දැන් ඊගාවට පිටිපස්ස ඉදි තව එකක් කරන්න ඕන අපි බලන්න ඕන දැන් මේ අත්කට අපි මෙතන ඉඳලා මනලා බලන්න ඕන මොකද අපේ 9ක් එන්න ඕන මෙතෙන්ට. එතකොට 9ක් එනකොට පිටිපස්සේ කියන්නේ මෙතෙන්ට. එතකොට අපි එතන ඉඳලා මේ දක්වා මේ ඩාට් එකක් එන්නේ නැහැ නේ පිටිපසට. ඒක නිසා මේ විදිහට අපි මෙතෙන්ට දාලා අඳලා. ඒ ටික තමයි පිටිපසට ටික. ඊට පස්සේ අපි ඊට පස්සේ වීල් කරලා හරි මේක බ්ලොක් එක එහා පැත්ත කොටසට ගන්න ඕන. ක්‍රොස් ඕවර් එකේදී අපිට මේ කොටස අවශ්‍ය වෙනවනේ. ඒක නිසා අපි මේ ඩාට් එකක් මේ පැත්තට තියන්න ඕන. මම මේ ඩාට් එක මේ පැත්තට මේ වීල් කරලා අරන් තියෙන්නේ. අපි මේ ඩාට් එකත් අඳිමු. ඒක අපට අවශ්‍යයි මේ ඩාට් එක. සමහර අය මේ ඩාට් එක දාන්නේ නැහැ. ඒ වුණාට මම නම් මේ ඩාට් එක දාලා මහන්නේ. එතකොට ඒක හොඳයි නැත්තම් මේ හරිය තදවීමක් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් අපි කර අඩු කරගත්තා. ඊට පස්සේ අපි මෙතන කලින් කර මාක් කරගත්තනේ අපි 7මාර. අපි එතෙන්ට තමයි මේ ඒ ඉදිරි කර අඳින්නේ. අප පොඩ්ඩක් හැඩ කරලා එහෙම අඳිනවා. ඒ අඳලා ඉවර වෙලා ඊට පස්සේ අපි මෙතන සාමාන්‍යයෙන් අඟල් 2ක් විතර අපි අඩුවෙන් ගන්නේ. එතකොට මේ හොඳයි අඟල් 2ක් 1.3 කාලක් විතර වගේ මෙතන තියෙන්නේ. ඒ ප්‍රමාණය අඩු කරලා මාක් එකක් දාගෙන මේ බ්ලොක් එක හරවලා මෙතන ඉඳලම අඳිනවා. ඊට පස්සේ මෙහෙම ඒ විදිහට තමයි අපේ ක්‍රොස්ஓවර් එක එන්නේ. එතකොට මේක තමයි අපේ ඉදිරිපස පළුව වෙන්නේ. එතකොට පිටිපස පළුව වෙන්නේ අපි මේ විදිහට අපි ඉස්සෙල්ලම පිටිපස පළුව තමයි කපන්නේ. පළුව කපලා පිටිපස කොටස කපාගෙන ඉදිරිපස කොටසට යන්න. මම වාසි තියන්නේ නැතුව අද කපන්නේ. මහුම් වාසි අපි පස්සේ තියාගමු. අපි මේ පිටිපස මේක තමයි පිටිපස අත්කට. ඒක මම ඇඳලා පෙන්නන්නම් ඔයාලට. මේක ඉදිරිපසනේ. මෙන්න මේක තමයි අපේ පිටිපස අත්කට. මෙන්න මේ ටික මෙතෙන්ට. එතකොට මේ කෙලින් යන එක තමයි පිටිපස අත්කට. අපි හාරමන්නේ නැහැ නේ වැඩි පිටිපස අත්කට. ඊට පස්සේ මේ අපි පිටිපස මේ කපන කොට අපි මෙහෙම නවලා මොකද අපිට කපන්න බෑ ඒක මෙතන ඉදිරිපස එක කැපෙනවනේ. ඒක නිසා කපලා අපි මේ ඩාට් එක අයින් කරන්න ඕනේ. ඉදිරිපස ඩාට් එක පිටිපසට නෑනේ.
ඒ කොටද අපි මෙහෙම අයින් කරලා මේ වගේ කරලා පින් එකක් ගහගෙන ඒක හදා ගන්න ඕනේ. ඔයාලට තේරෙනවා ඇති මම කලිනුත් මෙහෙම කියලා දීලා තියෙනවා. මේ ඒ ඩාට් එක මේ අයින් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඉදිරිපසට විතරයි මේක තියෙන්නේ. මේ වගේ පින් එකක් ගහලා ඉන්නේ වගේ ඩාට් එක අයින් වෙනවා. අයින් කළා තමයි අපි පිටපත කරන්නේ. අපි දැන් පිටපත කොටස කපමු. මේක තමයි මම අරන් තියෙන රෙද්ද. මේක මේ විස්කෝස් රෙද්ද. මෙතන තියෙනවා මීටර් 2ක වගේ ප්‍රමාණයක්. මේ විස්කෝස් රෙදි වල මේ හුඟක් දුරට 60 පල්ල තියෙන්නේ. මේකෙත් එක එක වර්ග තියෙනවා. දැන් මේ රෙද්ද 40s කියලා කියන්නේ. ඒ කියන්නේ 30s 40s කියලා තියෙනවා. ඒ 30s කියන එකට වැඩිය හොඳයි මේ රෙද්ද. ටිකක් මේ හොඳ රෙද්දක් මේ 40s කියන එක මිලෙනුත් වැඩි 30s එකට වඩා. ඉතින් මේක ගවුම් වලට එහෙම ඕන දෙයකට ගොඩක් හොඳයි මේ රෙද්ද. ඉතින් අපි බලමු මුලින්ම. දිගාරෙන්නගෙන් පොඩ්ඩක් අමාරුයි මම ඉතවලට පෙන්නන්න ඕන හින්දා ගත්තේ මේ. අපි කන පිට තමයි රෙද්දක් කපනකොට හරව ගන්න. දැන් අපි අඳිනවා නම් කන පිටේ තමයි අපි අඳින්නේ. හොඳ පිටේ අඳින්නේ නැහැ. ඊට පස්සේ මේ වගේ මේ දෙක මේක ඕන සිපර් එකක් දාන්නත් පුළුවන් පිටිපස්සට. පිටිපස්සේ ඉන හරියට සිපර් එකක් දාන්න පුළුවන් නැතුවත් පුළුවන්. කැමති විදිහකට ඒක මහ ගන්න පුළුවන්. පොඩ්ඩක් බුරල තියෙනවා නම් සිපර් එකක් නැති වුණත් කන්නේ. නැත්නම් ඇඟේ ගාන්නටම ඕන නම් අපිට සිපර් එකක් දාන්න පුළුවන්. දැන් මෙහෙම මේ අයිනට තියලා කපනකොට මෙතන පොඩ්ඩක් ඇද තියෙනවා. ඒව බලන්න ඕන අනිවාර්යයෙන්ම. අපි ඇද ටික කපමු. නැත්නම් මේ අපිට මේ කොටස නැති වෙලා යනවා ඊට පස්සේ. අනිවාර්යෙන් රෙදි වල ඇද තියෙනවා බලලා ඒවා මේ හරියට හදාගෙන ඕන අපි ඇඳුම කපන්න ලෑස්ති වෙන්න. මේ විදිහට මෙතන එහෙමනම් මෙතන අඟලක් අපි තියන්න ඕන. සිපර් එක අල්ලනවා නම් අපි අඟලක් පිටිපස්සෙන් තියන්න ඕන මේ විදිහට. එහෙම නැත්නම් අපිට ඒක නිකන් මහන්නත් පුළුවන්. කොහොම හරි අඟලක් තියලා ඕන මහන්න. අඟලක් තියලා ඊට පස්සේ මේකේ මැහුම් වාසි නෑනේ අපේ බ්ලොක් එකේ. ඒක නිසා අපි මැහුම් වාසිත් තියලා ඕන මේ බ්ලොක් එකේ කපන්න. මේකේ පීස් ගහගෙන ඊට පස්සේ මෙතන මම මේ පැත්තටත් අඟලක් තියනවා. මේ පැත්තේ මේ අඟලක් හෝ එකමාරක්. ඔයාලට කැමති ප්‍රමාණයක් මේ පැත්තට තියාගන්න පුළුවන්. අඟලක් හෝ එකමාරක්. මේ අතට අඟල් භාගයයි. මෙතන අත් කටට අඟල් භාගයක් තියන්න. එතන උරහිසටත් භාගයයි. කරට භාගයක් හෝ කාලක් තියන්න. දැන් අපි පිටිපස පළුව කැපුවා. කපලා එක දැන් අපි අරන් තියාගන්නවා. ඊට පස්සේ අපිට මේක කරන්න තියෙන්නේ මේක ඩාට් එක අපි ගන්න පැදි කියලා ඩාට් එක දාලා ගන්න. අපි මේක කපන්න ඕන. මේක නම් ක්‍රොස් ඕවර් කොටස කපලා ගන්න. මම වාසිය අඟල් භාගයක් වගේ තියලා
කපා ගන්න. ඊට පස්සේ අපිට මෙතන අත්කට කපන්න තියෙනවා. ඉදිරිපසට අත්කට අපි මේ අත්කට කපන්න ඕනේ. මේක කපලා අයින් කරන්න. ඊට පස්සේ අපි ඉතුරු නමපු කොටස මේක අර මේ විදිහට ගත්තොත් ලස්සනයි. මෙතන සිටියනේ රකෙත් තියවනේ අපි අඟල ඒ ප්‍රමාණයෙන් මෙතනක් තියා ගන්නවා. මේ තමයි ඉදිරිපස කොටස් දෙක. මෙතන අඟල් දෙක අපි තියන්න ඕනේ ගන්නට. ඊට පස්සේ ඔන්නෝම තමයි අපේ පළු දෙක එන්නේ. ඉදිරිපස. එතකොට පිටිපස තියෙනවා ඉදිරිපසක් දැන් කැපුවා. දැන් අපි මේ සාය කොටස තමයි කපන්න හදන්නේ. මේ සාය කොටස කපනකොට අපි 60 පළල මම මේ හතරට නමලා තියලා තියෙන්නේ. එතකොට මේක ටිකක් අර කෙට්ටු කෙනෙකුට නම් හොඳට පෙයඩ් එකේ ඉන්න ගන්න පුළුවන්. දැන් නැති කෙනෙකුට ඉතින් පෙයඩ් එක අඩු වෙනවා. ඒ වුණාට ඒක ප්‍රශ්නයක් නෑ. හොඳට තියෙනවා. ඒ ගාන ඇත්ති ගවුමට. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදිහට ගවුම හතරට නමලා අරගෙන මේ කොටසට මෙතන අපි අඟලක් තිව්වනේ මේ අපි අඟලක් තිව්වා මේ සිපර් එකට. ඒ අඟල නවලා අපේ මේකෙත් තියෙනවනේ ඩාට්. ඒ ඩාට් එකම මේකටත් ඒ ගානම තමයි අපි ගන්නෙ සායටත්. ඉතින් ඒක නිසා ඒ ගානට අපිට ලකුණු කරගන්න පුළුවන්. අපි ඒ අඟල අතෑරලා මෙතනින් අපි මේ ගානට මාක් කරගන්න. මාක් කරලා අපි මේ ගානට මෙහෙම මේක දිගටම අපිට අවශ්‍ය උස ගානට එනකම් හැඩ කරලා ඇඳ ගන්න පුළුවන්. මේ වගේ. ඒ වගේ ඇඳගන්න ඊට පස්සේ අපිට 60 අයින් කරලා ඊට අවශ්‍ය උස කපා ගන්න. අවශ්‍ය උසට රෙද්ද කපා ගන්න. අපිට දැන් මෙතන අඟල් 30ක් වගේ ප්‍රමාණ 30ක් වාටියටයි අඟල් 30ක ප්‍රමාණයක් මම ගන්නවා. 28ක් විතර උස තිබුණත් ඇති. ඒක නිසා 30ක් වගේ තමයි මම ගන්නෙ. ඊට පස්සේ ප්‍රමාණය කපලා අපි අයින් කරගන්න. එතකොට අපි
මේ ඉතින් කපාගෙන ඇවිල්ලා මේ හැරේ ඉඳලා අපි අර ඇඳපු දිගේ කපාගෙන ඊට පස්සේ ඩාට් දෙකට මෙතනින් ගියාම මේ ගමු හදන්න පුළුවන්. තව අපිට තියෙනවා අත් දෙක. අපි මේ අත් දෙකත් කෙලින් කපන්න නැතුව මම හිතුවා මේ අර අපේ හැඩ ක්‍රමයට එහෙම කපන්න හිතුවා. මෙහෙම අපි පෙරට් සාය කපන්නේ. අපි පෙරට් සාය කපනකොට මේ ක්‍රමයටනේ නමලා ගන්නෙ. ඒ ක්‍රමයට නමලා අරගෙන අත කැපුවාම අපිට මේක අර ක්‍රොස් වෙලා වගේම පේන්න එනවා. ඒක නිසා මම ඒ විදිහට අත කපන්න හිතුවා. එතකොට අපි හතක් විතර ගත්තා කියමුකෝ අපි. හතක් විතර උස ගත්තා. එතකොට වාටියට ඊට පස්සේ එතන මුදුන එතන 4මාරක් පහක් කළා. මෙතන රේඛාවක් ඇඳලා අපි මේ රේඛාවේ අපි ලකුණු කරනවා අපේ රැඟල් උස. ඒ කියන්නේ 8ක් වුණා අපිට 7මාර ලකුණු කරාම ඇති. 7මාරයි. ඊට පස්සේ අපි උඩට 4මාරක් නේ ගන්න. ඒ 4මාර ලකුණු කරනවා. ඒ 4මාර ඉඳලා මෙතෙන්ට හැඩ රේඛාවක් අඳිනවා. මම අතක් කරලා තියෙනවා අපේ සාරි ජැකට් එක කරනකොට නෝමල් අත. ඔයාලට වැඩි පැහැදිලි වීම සඳහා ඒක බලන්න කියලා මම කියනවා. මේ හොඳට මම ඒක කරලා තියෙනවා. දැන් මෙතන ඉතින් එහෙම අවශ්‍ය නැහැනේ. 4මාරයි මෙතන 7මාරක් විතර උස ගත්තා. එතකොට අපි අත 12ක් මේ හැටි අත 6මාරක් කියමු 13ක් කියමු. එතකොට මෙතෙන්ට තමයි එන්නේ. තමයි එන්නේ. මම කපලා පිටින් මෙතනින් තමයි අපි අත් වාටියට වාසිත් එක්කම මම මේක කපන්නේ. ඊට පස්සේ අපි සාමාන්‍ය වශයෙන් මෙතන මේක හතරට නවන්න ඕනනේ. හතරට පිසලා ඊට පස්සේ මේ උඩටයි මේ යටටයි තමයි අතෙන් ඊට පස්සේ මේක වාටිය නමලා මේ මම ගන්නයි තියෙන්නේ. පොඩි නෝමල් අතක් නේ. දැන් ඉතින් අපට අවශ්‍ය නම් මේ ගවුමට පටියක් දාගන්න පුළුවන්. මේ අපිට පටියක් දාන්න පුළුවන් ගවුමට. පටියක් දානවා නම් අපි මේ වගේ මේ පළල ප්‍රමාණයම අපි පටියක් කපලා ගල් දෙකක වගේ පටියක් දෙකක් වගේ කැපුවාම අපිට අඟලක වගේ පටියක් වෙනවා. දෙකමාරක
ප්‍රමාණය. 2.5 පටියක් තමයි අපි කපන්නේ මේ 60 පළලම රෙද්දෙන්. එතකොට ඒක අපිට පටියට ගන්න පුළුවන්. තව අපිට තියෙනවා අපිට මේ දැන් ඉදිරි කර සඳහායි පිටිපස්ස කර සඳහායි අපි කපා ගන්න ඕන පටි. අපි එතකොට මේක තියලා මේ පටි කපා ගන්න එක තමයි වඩා හොඳ. අපි පළුව තියලම කපා ගන්න. අපි මේ විදිහට ඔයාලට පැහැදිලිද මන් දන්නේ. අපි ගමු කොහොමද පිට කරවලා ගන්නකො එතකොට ටිකක් පැහැදිලි වෙයි. ඒකේ හොඳ පිට ගත්තා ඔයාලට පැහැදිලි නැති වෙන නිසා පැහැදිලි වෙන්න ඕන නිසා හොඳ පිට ගත්තා. මේකේ කන පිට එතකොට ඔයාලට පේනවනේ. ඉතින් පොඩ්ඩක් හසුරවන්න හරි අපහසුයි. පොඩ්ඩක් ඉතින් ඒ වගේ දේවල් තියෙනවා මේ විස්කෝස් රෙදි වල. මේ වගේ මේ තමයි අපේ ඉදිරිපස. ඒක තියලා මේ වගේ අපිට මේ හැඩේටම අපිට කපා ගන්න ඕන කර. එතකොට අර නැත්තම් මේ කර ඇදෙන්න වගේ බලනවා. එතකොට මේ ලස්සන්ට එන්නේ නැහනේ. ඒක නිසා මෙන්න මේ වගේ අපි මේ පටිය කපන්න ඕන මේ කර තියලා ඉදිරි ක්‍රොස් කර තියලා මේ විදිහටම ඒ ගානටම අපි කපා ගන්න ඕන මේ පටිය. අඟල් 2.5ක වගේ අපි ඇතුළට නවල මහන්න තමයි කපන්නේ පටිය. ඒ කපලා ඒ පටිය මේ අපේ මේ ස්ටිප් එකක් අලව ගන්න ඕනේ මේ පටියට. මේ වගේ අඟල් 2.5ක විතර වාගේ පටි දෙක කපා ගත්තාම මේ අපි අඟලක වගේ ස්ට්‍රිප් එකක් ඇලෙවුවම ඇති. අනිත් ටික දෙපැත්තෙන් නැවිලා යනවා. ඊට පස්සේ අපි ඒක හරිය. ඊට පස්සේ අපි පිටිපස්ස කරට මේ කපන්න ඕන. අපිට මේ පැත්තකින් කපා ගන්නත් පුළුවන් ඒක. මෙතන දැන් මේ අඟලක් අපි අර සිපර් එකට අයින් කරන්නේ. ඒ අඟල නවල තමයි අපි අල්ලන්න ඕන. අපිට මේ සිපර් එක පුළුවන් මේ ඒ සිපර් එක අපිට ඉන පැත්තට විතරක් අල්ලන්න පුළුවන්. කරට නැතුව. එතකොට අපි මෙහෙම තියලා මේ වගේ තියලා මෙහෙම මේ කරවල් එහෙම කපනකොට අපි කර තියලම මේ වගේ කපන්න ඕන. එතකොට තමයි ලස්සනට එන්නේ කරව. අපි කර්ණාකර පටි වගේ පයස් පටි වගේ එහෙම ඇල්ලුවට වඩා අපි මේ වගේ මේවා කපලා අරන් මේවට ස්ටිප් අල්ලලා ඕලොක් කරලා ඒ වගේ මහුවාම ඒක හොඳ නිමාවක් තියෙනවා. එතකොට අපිට මේවා ව්‍යාපාරයක් වශයෙන් කරන්නත් පුළුවන්. ඔක්කොම ටික එකතු කරගන්න. මේක තමයි වැඩි කියන්නේ. ඔක්කොම කොටස් ටික දැන් කපලා තියෙන්නේ. දැන් අපිට මේක මහන්න තියෙනවා. අපි ඊගාවට මේක මහලා බලමු. ඉතින්ලාම මේ ක්‍රොස් ඕවර් කරපු පළු දෙක හදා ගන්න ඕන. අපි මේ විදිහට තියෙන මේ පළු දෙකම අපි එකට කපා ගත්තනේ පටිය. මේ පටිය කපපුවාම ඔයාලා මාක් එකක් දාගන්න. මොකද මේ නැත්තම් අර උඩයට මාරු වුණොත් ඒ පටිය හරියට එන්නේ නැහැ.
හරියට මෙහෙම තියලා බැලුවහම මේ හරියටම මේ තියෙන්න ඕන. නැත්නම් අර පහළ උඩට මාරු වුණොත් මේ ඒක වරදිනවා. ඒක නිසා මේ වගේ තියලා බලලා හරියටම හදාගන්න. ඊට පස්සේ අපි කරන්නේ පටිය අල්ලන්න ඉස්සෙල්ලා අපිට පොඩි වැඩක් තියෙනවා කරගන්න. අපි මේ අඟල් භාගෙනේ අපි මහුම් වාසිය තියලා තියෙන්නේ. ඒ අඟල් භාගේ මහුම් වාසියට අපි නිකන් මේ ටිකක් නූල බුරුලෙන් මහුමක් දා ගන්න ඕන. එතකොට අර ඇදෙන්නේ නැහැ. නැත්තම් මේක අපි දැන් මේක මම බයස්නේ කැපුවේ. ඒක නිසා මේ ඒක ඇදෙන්න බලනවා. ඒක නිසා අපි අඟල් භාගයට ඇදෙන්නේ නැති වෙන්න සාමාන්‍ය මහුමක් දා ගන්න. අදින්න එපා ඒ වෙලාවට. අදින්න නැතුව normal එකේ අඟල් භාගේ හරියන්නේ. ඔයගොල්ලෝ අඟල් භාගේ ඔයාලට පහසු විදිහකට මාක් කරගන්න. එතකොට අර මේ ඇදෙන්නේ නැතුව තියෙනවා. නැත්තම් පොඩ්ඩක් ඇදුනොත් එහෙම මේකේ කර එල්ලෙන්න බලනවනේ. ඒක නිසා. ඔයගොල්ලෝ අඳුම් මහනකොට ඔයාලට මතකෙ හිටින විදිහට මේ මාක්ස්ම දාගන්න. ඒක මෙහෙමයි කියලා කියන්න බෑ. එක එක්කෙනාට එක එක විදිහට කැමති විදිහකට රීල් මාක් හරි එක කට් මාක් දාන්න පුළුවන් දෙපැත්තේ. ඒ වගේ කැමති විදිහකට දාගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපි පටි අල්ලන්න ඕනේ. එහෙනම් පටි අල්ලුවාම මේ හරියටම මේ එනවා ඇදෙන්නේ නැතුව. Okay. ඔයාලට මම දාපු පැත්තෙන්ම ඕනනම් ඒ විදිහටම දාන්නත් පුළුවන්. ඒක කොහොමද ප්‍රශ්නයක් නැහැ. ඔයාලා හිතාගන්න එක කොහොමද හරියටම කියන්නේ නැහැ. අඟල් භාගෙනේ මහුම් වාසිය තියාගත්තේ භාගෙටම අල්ලන්න. වෙනසක් කරන්න එපා. අඩු වැඩි කරන්නේ නැතුව. පටියක් ඇදෙන්නේ නැතුව අපි අල්ලන්න ඕනේ. පටියක් මේ බයස් වගේම කැපිලා තියෙන්නේ. ඒක නිසා ඒ පරිස්සමෙන් මහන්න මේ ඇදෙන්නේ නැතුව. ඇදුනොත් සෑලි වැටෙන්න වගේ බලනවා. ඒක නිසා. දැන් මේ වගේ එකක් අල්ලලා ඉවරයි. ඊට පස්සේ අපි මේකේ පොඩි කට් මාක් එකක් දාලා මේ අඟල් භාගෙම කියුණත් කමන්නේ නැත්නම් අඩු කරගත්තත් කමන්නේ. ඊට පස්සේ පොඩි කට් මාක් ටිකක් දාන්න ඕන මේකේ. ටිකක් අඩු කරත් කමන්නේ. අපි සෙන්ටිමීටරයක් වගේ දෙන්නේ. ඊට පස්සේ කැනින් අඟල් දෙකක් වගේ දුරින් කාට් මාක් ටිකක් දාන්න. දාලා අපි මේ
මේම අවුට්ලයින් එකක් ගහනවනේ. ඒ අවුට්ලයින් එක ගහන්නේ පටියයි සිම් එකයි ඔක්කොම එක පැත්තකට හරවලා අපි අවුට්ලයින් එක ගහ ගන්නවා. අටෙන් එකේ වගේ පොඩි ප්‍රමාණයකට අවුට්ලයින් එක ගහ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙහෙම හරවන්න. හරවලා උඩිනුත් අපිට අවුට්ලයින් එකක් ඕන නම් තව ලයින් එකක් ගහ ගන්න. කාලේ වගේ ප්‍රමාණයකට ලයින් එකක් ගහ ගන්න. නැත්නම් හොඳයි. ඔයගොල්ලෝ කැමති නම් මේ පටියට අපිට පුළුවන් මේ ස්ටිප් දා ගන්නත් පුළුවන්. ස්ටිප් එකක් දාලා මා ගන්නත් පුළුවන්. මේ පැත්ත මේ පටියේ මේ පැත්ත ඔලොක් කර ගන්නවා. ඒ වගේම අපි අනිත් පැත්තත් හදා ගන්නවා. දැන් අපි මෙන්න මේ වගේ මේ ඔලොක් කරගත්තා. මේ පටිය අල්ලලා අවුට්ලයින් කරලා ඔලොක් කරගත්තා. ඊට පස්සේ අපි උඩිනුත් අවුට්ලයින් එකක් ගහනවා. මේ වගේ ඇතුළට නමලා මේ උඩින් අපි අඟල් කාලක වගේ ප්‍රමාණයට ලයින් එකක් යන්න ඕන. නැතර පටිය පෙරලෙන්න හැම බලනවා. ඒක නිසා මේ විස්කෝස් රෙදියෙන් පොඩ්ඩක් අපහසුයි. ඔයගොල්ලෝ පුරුදු වෙන්න මහන අය විස්කෝස් රෙදි වලින් මුලින්ම මහන්න එපා. පස්සේ ඔයාලට ටිකක් හොඳට අත හුරු වුණාට පස්සේ විස්කෝස් ගන්න. නැත්නම් ටිකක් ඒක මේ අපහසුයි විස්කෝස් රෙද්ද මම කලිනුත් කියලා තියෙනවා. පුරුදු වෙන අයට ටිකක් අපහසුයි. ඒක නිසා මේ ටිකක් ඔය රේස් කොටන් වගේ ලිනන් වගේ ඒ වගේ රෙදි ඔයාලට මේ හසුරවන්න පහසුයි. ඒක නිසා ඒ වගේ රෙදි වලින් මුලින්ම කරන්න. ලේස් කොටන් හොඳයි. ඒක මේ හොඳට මේ හසුරව ගන්න පහසුයි. ඒක නිසා ඒ වගේ එකකින් මුලින් කරලා අත හුරු වුණාට පස්සේ ඔයාලට ඕන රෙද්දකින් කරගන්න පුළුවන්. එහෙම කරන්න. එතකොට නැත්නම් එපා වෙනවා. මේවා මුලින්ම කරන්න ගියොත් ඔයාලට මහාන එකක් එපා වෙයි. ඒක නිසා ඒ වගේ රෙදි ගන්න නැතුව අර වගේ රෙදි වලින් මහලා පස්සේ මේ ඒ වගේ වට යන්න. මෙන්න මේ වගේ තමයි ඊට පස්සේ තියෙන්නේ. අවුට්ලයින් එක ගැහුවට පස්සේ ඊට පස්සේ අනිත් එකෙත් ඒ වගේම අවුට්ලයින් එක ගහගන්න. මේ වගේ පළු දෙකම අපි හදාගෙන තියෙන්නේ. මේ වගේ පළු දෙකම හදාගත්තා. ඊට පස්සේ අපි පිටිපස්ස බලුව. පිටිපස්ස බලුව මම ඔයාලට කිව්වා මේ අඟලක් මම අයින් මේ පිටිපස්ස බලුවෙන් අඟලක් තියාගත්තා. ඔයාලට කැමති නම් මේකට සිපර් එකක් දාගන්න පුළුවන්. නැත්නම් නිකන් මහ ගන්නත් පුළුවන්. ඒ අඟල අපි එතකොට අඟලේ ප්‍රමාණය අපි මහන්න ඕන. අඟලේ ප්‍රමාණය අල්ලන්න ඕන. එතන මම මේ සිපර් එකක් දාන්නේ නැති නිසා මම දිගටම මේක අල්ලගෙන යනවා. ඔයාලට මේ වගේ දෙපැත්තක දාලා තියාගන්න පුළුවන්. මහනකොට මේ වගේ දෙපැත්තක දාලා මහන. ඊට පස්සේ අපට ඩාට් මහන්න පුළුවන්. අපි මේ පිටිපස්ස පළුව අරන් තියෙන්නේ. පිටිපස්ස පළුවේ ඩාට් එක දානකොට සාමාන්‍යයෙන් අපි මෙතන මහුන් වාසිත් එක්ක ඉදිරිපස ඩාට් එකට වැඩිය අඟලක් උසේ අඟලක් වැඩිපුර. පිටිපස්ස පළුව 5යි නම් දාන්නේ ඉදිරිපස්ස පළුව 5යි නම් දාන්නේ පිටිපස්ස පළුව 6ක් දාන්න ඕනේ. ඒ කියන්නේ අඟලක් වැඩිපුර දාන්න ඕන අපි
පිටිපස්සේ පළුවට එහෙනම් මාක් කරලා අපිට මෙහෙම පින් එකක් ගහලා අනිත් පැත්තේ මාක් කරගන්න පුළුවන්. මෙහෙම මේ පැත්තේ මාක් එක තියෙනවා. එතකොට අපි ඩාට් දානකොට එහෙම මාක් දාගත්තාම අපිට පහසුයි. ඊට පස්සේ අපි අඟල් භාගයට ඩාට් එක අල්ලනවා. දැන් ඉස්සෙල්ලාම අපි පිටිපස්ස පළුවේ මේ ඩාට් එක මේ වගේ මෙතන මාක් එක තියෙනවා. මෙතන සිත්තක් තියෙනවා. මෙතනක් තියෙනවා. ඊට පස්සේ මෙහෙම අරගෙන අපි ගෙවිගෙන යන විදිහට ඔයාලා ඩාට් ගන්නවනේ. ඩාට් එක අල්ලන්න. හරියට මාක් එක තියෙන තැනට බලලා චුට්ටක් ටැක් කරලා මෙහෙන් ඉඳලා ගෙවිගෙන යන විදිහට ඇවිල්ලා මේ ඔන්න මේ හරිය වගේ වෙනකොට අඟල් භාග ප්‍රමාණය අල්ලන්න. මේ විදිහට ඩාට් 4ම දාගන්න. පිටිපස්ස පළුවේ ඩාට් දාගත්ත ඩාට් දෙක. දැන් ඉදිරිපස්ස පළුවේ තියෙනවා ඩාට් මේ මෙතන මේ සයිඩ් එකේ ඩාට් එකයි මෙතන ඉදිරිපස්ස ඩාට් දෙකයි. ඒ ඔක්කොම මාක් කරලා තියෙන්නේ මම මේ තියෙන ටිප් තියලා මාක් කරගෙන තියෙන්නේ. මේ තිත මේ සයිඩ් ඩාට් එකට, මේ තිත මේ ඉස්සරහා ඩාට් එකට. අපි ඉස්සරහා ඩාට් එකම සම්පූර්ණ කරමු. මනකොට අපි පින් එකක් ගහලා බලා ගන්න ඕනේ. මේ පැත්තෙන් ගහලා ගාන්ට අරගෙන එතකොට ලේසි. ඊට පස්සේ මෙතන මහුවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඩාට් එක. මේක අපි මේ බයස්නේ අපේ මේ කැපිලා තින්නේ. ඒකින්ද පොඩ්ඩක් ඇදෙන්නේ නැතුව පරිස්සමෙන් මහ ගන්න ඕන මෙතන. ඒක බයස් එක නිසා ටිකක් අපහසුයි එතන. එහෙනම් ඒක පරිස්සමෙන් මහ ගන්න ඕන. ඒ වගේ මේ සයිඩ් ඩාට් එක ඊළඟට සයිඩ් එකට තියෙන ඩාට් එක ඊළඟට තියෙනවා. මෙතන ඉන්න අඟල් එකමාරක් විතර මෙහෙන් තමයි මේ ඩාට් එක දාන්නේ. කොයි වෙලෙත් ඒක කියලා දෙනවා. එක කොටසකට ওই වගේ ඩාට් එනවා. අනිත් කොටසෙත් ඒ වගේම ඩාට් දාගන්න. පිටිපස්ස පළුව මෙහෙම තියලා ඊට පස්සේ උඩින් තියන්න ඕන අපේ මේ ඉදිරි පළු දෙක. ඉදිරි පළු දෙක ගානට තියලා හදා ගන්න ඕන අපි. ඉතින් අඟල් දෙකක් මෙතනින් අඩු වෙන්නේ ගත්තේ ඒ විදිහට තමයි අපිට තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම තියලා අපි මේක ගානට හදා ගන්න ඕනේ. ඊට පස්සේ එහෙනම් හදාගෙන මේ තැන් වලින් අපි පින්ස් ගහ ගන්න ඕනේ. පින්ස් ගහගෙන අපි මේ පළු දෙක එකට දැන් මේ පළු දෙක ඉස්සෙල්ලා අපි ජොයින් කරගෙන ඉන්න ඕනේ. ඉදිරි පළු දෙක මෙහෙම අපි පීස් ටිකක් ගහ ගන්න ඕනේ. එතකොට මේ ඩාට් එම එක ගානට එන්නත් පොඩ්ඩක් වෙනස් වෙන්නත් බලන්න.
වගේ අඟල් දෙකේ ප්‍රමාණයට තමයි තියෙන්නේ. අපි ගත්තේ ගානටනේ. එහෙනම් අපි මේ කළා. අපි මේ උඩින් දිගටම මැස්මක් දාන්න ඕනේ. මේ දෙක එකට තියලා මේ දෙකටම මහ ගන්න ඕනේ. දෙක එකට තියලා දැන් මේ වගේ තමයි තියෙන්නේ. අපේ ඉදිරිපළු. දැන් ඉදිරිපළු හැදිලා තියෙනවා. ඊට පස්සේ අපි අපිට මේක මෙතනින් අපි මැද මාක් කරලා තියාගන්න. කට් මාක් එකක් දාලා මේක තියාගන්න. ඊට පස්සේ අපිට දෙන්නේ පිටිපස්ස පළුවට උරහිස ජොයින්ට් කරන්න. මුලින්ම ඕනම් මෙන්න මේ දෙක දෙපැත්තට කරලා ටිකක් අල්ලගෙන ඉතියක් ගන්න. එතකොට ඒක පහසුයි නැත්තම් අර පස්සෙන් පිටිපස්ස පළුව තියලා උඩින් තියන්න ඕන ඉදිරිපස්ස පළුව. මෙතන මහම් වාසිය තියලා මේ පැත්ත ඒ වගේම මහම් වාසියට පින්ස් එක ගහ ගන්නවා. මේ සුට්ටක් අර කපනකොට එහෙම හෙලෙනවා මේ රෙදි වල හැටියට. මේ තියා ගන්නවා. ඊට පස්සේ අපි මේ ඔලොක් කරලා අරන් තිනවා මම පිටිපස්ස කර මේ වගේ අපි තියනවා. මේ කරවල අපි ගාන්න තියලා කපා ගත්තාම ගාන්නටම එනවා. ඊට පස්සේ මේ තියලා මේක පොඩි පින් එකක් ගහ ගන්නවා. එතන මැදටත් ගහනවා. ඊට පස්සේ මේ පැත්තට ඊට පස්සේ අපි මහන්නේ පස්සේ පින් එක අයින් කරලා මොකද ගාන්ට මහන්න. දෙකක් ඇදලා මෙතන පොඩ්ඩක් හෙලින් පරස්සම මහන්න ඕනේ. ඒක කරන්නේ මහන්නේ අපි. ඊට පස්සේ අපි මෙතන මේ කරේ පොඩ්ඩක් මේ වැලිපොර තියෙන ටික කපලා දන්නවනේ මෙතන කරට කාලක් වගේනේ අපි තියන්නේ. මේ කාලා තියෙද්දි අපි වැලිපොර තියෙනවා නම් කපන්න ඕනේ.
කපන වෙලාවට පොඩ්ඩක් අපි භාගයක් තියෙනවනේ. කපලා මෙතන අපි මේ රවුමක්නේ මෙතන කර තියෙන එකෙන් අපි මේ වගේ මෙතන මුල්ලට මෙහෙම කට් මාක් දා ගන්න ඕනේ. කට් මාක් දාලා අපි මෙහෙම හදවනවා. ඉතින් හරියට ලස්සනට කරලා දෙන්න. අපේ කාර. ඊට පස්සේ අපි මෙතන පොඩ්ඩක් ටිකයි ගහන්න පුළුවන්. අපි අවුට්ලයින් එක ගහන්න ඕන. මේ වගේ තමයි කරලා තියෙන්නේ. ඉන්නේ අවුට්ලයින් එක ගහන්න ලස්සනට. අවුට්ලයින් එක ගහනකොට අපි මෙතන අපිට මේ මුලටම යන්න බෑ. ඒක නිසා අපි එතෙන්ට පුළුවන් ප්‍රමාණයට පිටුවේ පුළුවන් ප්‍රමාණයට මේ දාලා ගහන්න ඕන. එතන හොඳට ඇදලා අපිට ගොඩාක් ළඟටම යන්න මුලටම යන්න බෑ. මේ ප්‍රමාණයට අවුට්ලයින් එක ගහගන්න. එතනත් එහෙම ළඟටම එන්න අමාරු මුල්ලටම එන්න බෑ. ඊට පස්සේ අපිට පුළුවන් මේ හරි මැද බලලා පොඩි ටැග් පාරක් ගන්න. අපිට අපි ව්‍යාපාරයක් වශයෙන් කරනවා නම් අපි බැජ් එක එහෙම අපිට දාන්න පුළුවන් මෙන්න මෙතෙන්ට. බැජ් එක මෙතනින් බැජ් එක තියලා මෙහෙම මේ වගේ එකක් නම් එහෙම දානවා. නැත්නම් සිපර් එක යනවා නම් පැත්තට දානවා. නැත්නම් අපිට සිපර් එකක් යන්නේ නැත්නම් අපිට මේ වගේ මේ මෙතෙන්ට දාන්න පුළුවන් බැජ් එක. අපි මේ වගේ පොඩි ටැග් පාරක් දාගත්තාම අපේ මේක මේ පිට යන්නේ පිටට පනින්න නැතුව තියෙනවා. ස්ටිප් එකම දාලා නැහැනේ අපි ස්ටිප් එකම දැම්මහම නම් මේක හොඳට හිටිනවා. ස්ටිප් දැම්මේ නැහැ. ඉතින් මේ වගේ දැම්මහම ඊට පස්සේ එන්නේ නැහැ කරා. හරිලා එන්නේ. අන්තවට ලස්සනට තියෙනවා. ඉතින් තමයි යන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ අත් දෙක අල්ලන්න තියෙනවා. ඊට පස්සේ සාය අල්ලන්න තියෙනවා. අත් දෙක අල්ලන්නකො මේ නෝමල් පොඩි අතක් තමයි මම මේ කපාගත්තේ. මේ මාක් එකක් දාන්නේ මේ ඉස්සරහ පැත්ත අතේ. ඊට පස්සේ අපි මේක මේ මම මේ දෙපැත්තෙන් කට් මාක් දාලා තියෙනවා. ඒ කට් මාක් දෙකට අල්ලලා මම වාටිය මහ ගන්නවා. නෝමල් අතක් තමයි මම ගත්තේ. මේ ඒ අත බයස් වෙන්න තමයි මම කැපුවේ. මම ඔයාලට කපන වෙලාවෙ එක කියලා දුන්නා. බයස් අතට දාමු කියලා. අර එතකොට ලස්සන අර කෙලින් ඉරිනවට වඩා ලස්සන නිසා මම එහෙම දැම්මේ. මෙහෙම වාටියක් මහ ගන්නවා. කට් මාක් එකට අල්ලලා ගාන්ට් නවල මහ ගන්න. අනෙක් අතත් මේ විදිහටම වාටිය මහ ගන්න. අත් දෙක
දැන් අත් දෙක අපි අල්ලමු. අත් දෙක අපේ මේ මම ඉස්සරහ පැත්ත මාක් කරගත්තා. ඒක ඉදිරිපසට එන්න මේ කට් මාක් එක තියෙනවා. මේ කට් මාක් එක තියෙනවා. ඒ කට් මාක් එක හරියට අපි ඉස්සෙල්ලා බලන්න ඕන අත් දෙක දැන් අපි මේ පොඩ්ඩක් එකතු කරලා පොඩ්ඩක් හරියටම බලා ගන්න ඕන මුදුන. එහෙම මොකද අපි පිටිපස්සෙන් අර පොඩ්ඩක් මේ ඉස්සුවනේ අපි. ඒක නිසා පොඩ්ඩක් වෙනස් වෙලා එන්නේ අප. ඒක නිසා මුදුන හරියටම මේ අපේ අර මූට්ටුවට නෙවෙයි එන්නේ. පොඩ්ඩක් එහාට යනවා. දෙන්න තමයි අපි මුදුන තියන්න ඕන. ඔයගොල්ලෝ මේ මුලින්ම මහනවා නම් මේ වහන්න එපා. හරි අමාරුයි පොඩ්ඩක් මේ විස්කෝස් එක. එහෙම යන නිසා මේ පොඩ්ඩක් හරි ඇදුනොත් මේක හරියට එන්නේ නැහැ. ඒක නිසා ඒක ආන්ටම එනවා අත. ඊට පස්සේ අපි අඟල් භාගයට මේක අත අල්ලගෙන යන්න ඕන. පරස්සමෙන් මේ අතත් අල්ලන්න ඕන. කොහොමත් අල්ලනකොට ටිකක් පරස්සමෙන් අල්ලන්න ඕන. මොකද ඇදෙන්න බලන්න ඕනේ. ඒක නිසා දෙකම අදින්න නැතුව පරස්සමෙන් මෙහෙම තියලා මහගෙන යනවා. ඒකත් අපි මේ අත බයස් කපපු නිසා තමයි විශේෂයෙන්ම මේ ඇදෙනවා නම් ඇදෙන්නේ බයස් අත නිසා. ඒකයි පරිස්සමෙන් මහන්න. හොඳයි අතයි වහන්නේ. අර බයස් ගත්ත නිසා මෙහෙම ලස්සනට එනවා අත. ඒ වගේ අනිත් අතත් අල්ලලා මේ ඔලොක් කරගන්න බටේට. අපි දැන් මේ සාය කොටස අල්ලන්න හදන්නේ. සාය කොටසේ මේ ඉන හදාගන්න අපි මේ පිටුපස බලුව තියලා ඩාට් මාක් කරලා තියෙන්නේ. ඊගාවට මෙහෙම ඩාට් එක මෙතන අහු වෙනකොට පිටපස පළුව ගන්නට එනවා. ඉස්සෙල්ලම ඩාට් අල්ලලා සාය අල්ලමු. මම මේ කට් මාක් දාගෙන තියෙන්නේ. ඒ කට් මාක් එකට තමයි ඩාට් එක අල්ලන්නේ අඟල් භාගය. අඟල් 5ක වගේ ඩාට් එකක් තමයි දාන්න ඕනේ. එතකොට අඟල් භාගයක් මහුම් වාසේ ගියාම අඟල් 5ක ඩාට් එකක් දාගත්තාම ඇති. එතකොට 4මාරක් එනවනේ. මාක් එක ඒ කට් මාක් දෙකටම බලලා විදිහට මනලා ඩාට් එක මාක් කරගන්න. අඟල් භාගයේ ප්‍රමාණය ඕගොල්ලන්ට ඉතින් මේ අල්ලන්න අපහසු නම් ඔයාලා ඒක මනලා මාක් එකක් දාගන්න. නැත්නම් ඉතින් අඟල් භාගයේ ඇස් මට්ටමට අපිට දාගන්න පුළුවන්. ගෙවිලා යන විදිහට ඒ ඩාට් එක දාගන්න. අපි දැන් මේ අල්ල ගන්න මේ මුලින්ම මම
මම පිටිපස්ස පළුව අල්ලන්නේ. අඟල් භාගේ වාසියට මේ දාටම සයිඩ් පැත්තට දාන්න ඕන සයිඩ් එකට. අපි මේ ඉදිරිපස පළුව සාය කොටස අල්ලන්න. දැන් සයිඩ් එක අල්ලන්න සයිඩ් පින් එක. ඒ වගේ අනිත් පැත්ත සයිඩ් එක අල්ලගන්න. ඊට පස්සේ මේ වගේ අඟල් කාලක් නවලා ඊට පස්සේ භාගයක් නමලා වාටිය මහගන්න. මේ වගේ වාටිය දිගටම මහගන්න අඟල් භාග. මේ තියන්නේ අපි මහපු ගවුම. ක්‍රොස්ஓවර් ගවුම. මේක මම මහගන්න පෝටිස් කියන විස්කෝස් රෙද්දෙන් මීටර් 2ක් කින් මම මහගත්තේ. මේ ටිකක් උසින්ම අඩු කෙනෙකුට නම් යාර 2ක් ගත්තත් ඇති. ඉතින් මේ වගේ ලස්සන ගවුමක් මහලා බලන්න. ඔයාලට දන්න කෙනෙකුට මහලා දෙන්නත් පුළුවන්. ඉතින් ව්‍යාපාරයක් වශයෙන් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මේ වගේ නිර්මාණ තව ඉදිරියටත් මම කියලා දෙනවා. මාත් එක්කම රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක. ඔයාලා අලුතෙන් බලන අය නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් දිගට මාත් එක්ක ඉන්න මම ඔයාලට හොඳ නිර්මාණ ඉදිරියටත් දෙනවා. ඉතින් හැමදෙනාටම සුබ දවසක්.